සභාව අද දවසේ දෙවියන් වහන්සේගේ වචනේ ඔබට කතා කරන්න යනවා. ඔබ සිතනම ඇති මෙච්චර කාල වේලාවක් අපි ඇවිල්ලා ඇයි දෙවියන් වහන්සේගේ අභිමුඛේ ගත කරන්න ඕනේ කියලා. නමුත් මම ඔබට රහසක් කියන්නම්. බොහෝ අය කැමති ඉන්නේ රහස් අහන්න. මම ඔබට රහසක් කියන්නම්. ස්වාමීන් වහන්සේගේ අභිමුඛේ ඉවසිල්ලත් උන්වහන්සේගේ අභිමුඛේ රැඳී සිටීමත් කාටද තියෙන්නේ? ඒ පුද්ගලයා ශක්තිමත් වෙන්න යනවා. කිසි කුණාටුවකට වාතාවරණයකට ඔහු වටන්න බෑ. මේ සමහර මිනිස්සු බලන්න උන්ට ඉවසිල්ල නැහැ. උන්ට රැඳී සිටීම නැහැ. යාඥාවට ගියත්, নমස්කාරයට ගියත්, වචනේම නෙහි කරන්න ගියත් උන්ට ඉවසිල්ලක් නැහැ. උන් දෙවියන් වහන්සේගේ අභිමුඛේ ටක් ටක් ගාලා දේවල් බලාපොරොත්තු වෙනවා. මං කියන්නම්. හාස්කම දෙවියන් වහන්සේට කරන්න ඉතා ලෙහෙසි. ඒක තප්පරෙන්. තප්පරෙන් කියන්නේ තප්පරෙන්. තප්පරෙන් හාස්කම කරන්න ඉතා ලෙහෙසි. නමුත් ඔබ දන්නවද? මිනිස්සෙක්ව ගොඩනගන්න තප්පරෙන් බෑ. මිනිස්සෙකුට ඉවසීම පුරුදු කරන්න තප්පරෙන් බෑ. මිනිස්සෙක්ට දෙවියන් වහන්සේගේ අභිමුඛයේ ඉඳලා රැඳෙන දෙයක් ලබා ගන්න තප්පරේ බෑ. ඒකට කාලය යනවා. ඉතින් ඔබ අද දවසේ දෙවියන් වහන්සේගේ වචනය තුළ ඔබව ගොඩනගා ගන්න යනවා. මම කතා කරන්න කැමති. මං ගිය සතියේ කතා කළා ක්‍රියාවෙන් උතුම් මිනිසෙක් වෙන්න කියලා. මම විශ්වාස කරනවා ඒ දේශනාව අසල පළ දරුවා වූ සභාව ඔබ අද දවසේ උතුම් ක්‍රියාව සහිත මිනිස්යෝව මේ ස්ථානෙට ඇවිල්ලා තිබෙනවා. ආමෙන්. උතුම් ක්‍රියාව නේද? කී දෙනෙකුට මේ අහපු වචනය ගැන පරීක්ෂාව ආවද? විශ්වාස කරන්නට අනිවාර්ය පරීක්ෂාව වෙනවා කියලා නෑ. නමුත් ඔබ ක්‍රියාවෙන් උතුම් වෙන්න යනකොට, ඔබ හොඳ දෙයක් කරන්න යනකොට, මම අසුව වචනය ඒක මන් දැන් ක්‍රියාවට දානවා කියලා ඔබ තීරණයක් අරගෙන යනකොට ඔබ දන්නවද? ඒක කඩා කප්පල් කරන්න යක්ෂයා කුමක් හෝ බාධාවක් ගේන්න බලයි. නේද? කී දෙනෙක් ඒ වගේ අද්දකීම් තුල ගිය සතියේ ගියාද? සබා උත්තර දෙන්න බලන්න. ආපු වචනේ ක්‍රියාවට දාන්න බාධකලාද යක්ෂයා? බාධකලාද? ඔබ කිව්වේ නැති වුණාට බාධාව කියන එක එන්න පුළුවන්. නමුත් අපි දෙවියන් වහන්සේ තුල ඉඳලා මේ බාධාව ජය අරගෙන ඇසුවා වූ වචනේ අපි ක්‍රියාවට දමන පිණිස ශක්තිමත් වෙන්න ඕන. ආමේ. ඉතින් ක්‍රියාවෙන් උතුම් මිනිසෙක් වෙන්න කියලා ගිය සතියේ මම බැලුවා. අද දවසේ එම ක්‍රියාවට සහ එම ක්‍රියාවේ සම්පූර්ණභාවය, ක්‍රියාව සහ සම්පූර්ණභාවය මම අද දවසේ කතා කරන්න යනවා. ක්‍රියාව සහ සම්පූර්ණභාවය. ඔබ දන්නවද? දේශනාවට එන්න ප්‍රථමයෙන් මම කියන්න කැමති කිසි මිනිසියෙකුට තමන්ගේ ක්‍රියාවෙන් සර්ව සම්පූර්ණ වෙන්න බෑ. එන ඔබ බලනු ඇති. එහෙනම් සිස්ටර් ඇයි කියන්නේ ක්‍රියාවෙන් සම්පූර්ණභාවය, ක්‍රියාවේ සම්පූර්ණභාවය, ක්‍රියාව සහ සම්පූර්ණභාවය මේ දෙක කොහොමද සම්බන්ධ වෙන්නේ? ඔව්, ක්‍රියාවට සම්පූර්ණභාවයේ සම්බන්ධයි. දැන් ඉසලම ගැන කී දෙනෙක් සම්පූර්ණ වෙන්න කැමතිද? ඔව්, ආමෙන්. ඔබ කිව්වේ නැතත් මම දන්න ඔබ අසම්පූර්ණ වෙන්න කැමති නැහැ. නේද? කවුරු හරි කනක් අඩුවෙන් ඉන්න කැමතිද? ආ, දත් 32ක් තියෙනවා නම් ඕක කාට හරි ආසයිද 20ට බස්ස ගන්න? දත් 32ක් තියෙනවා නම් ඒක සම්පූර්ණයි. 32ක් තියෙනවා නම් සම්පූර්ණයි කියලා මම අහලා තියෙනවා. නමුත් කවුරුත් ඔක 20ට බස්ස ගන්න කැමති නැහෙනේ. කැමති නම් ඒවටත් ක්‍රම තියෙනවා. කැමති නම් කියන්න. නෑ, අපි කවුරුත් කැමති නෑ. ඇයි? අපිට සම්පූර්ණ දේ අවශ්‍යයි. ඔබගේ ජීවිතය ගත්තත්, පෞල් ජීවිතය ගත්තත්, ව්‍යාපාරය ගත්තත්, දරුවෝ ගත්තත්, නිවෙස ගත්තත්, ඔබගේ ජීවිතය ඔබ කුමක් කළත් ඔබ සම්පූර්ණ භාවයට ආසයි. නේද? මනුෂ්‍ය සමහර විට සම්පූර්ණ භාවය කියන දේශනාව ආණ්ඩ කැමති නැතුව ඇති. ඒක ඉතින් දැන් ඕනේ නෑ වගේ ඒ වගේ හැඟීමක් ඇති. හැබැයි කාට කොයි මොහොතේ කොයි හැඟීම තිබ්බත් නේද, දැන් එපා වගේ හැඟීම තිබ්බත් සම්පූර්ණ එක පස්සේ වෙන්න පුළුවන්නේ. එහෙම හැඟීම තිබ්බා කිසි මිනිසෙකුට කියන්න බෑ මම සම්පූර්ණ වෙන්න කැමති නෑ කියලා. මට මතකයි පැරණි කියමනක් තිබ්බා අපේ ආච්චිලගේ සීයාගේ කාලේ. විවාහයක් වුණා නම් පුද්ගලෙක් සම්පූර්ණ වෙනවා කියලා. නේද? දැන් ඉතින් ඔය පිළිවෙලක් වෙන්නකෝ කියලා කියන්නේ. හේතුව ඇයි? පිළිවෙලේ සම්පූර්ණ භාවය යම් කෙනෙක් තුල නැත්නම් විශේෂයෙන්ම පිරිමියාට කියනවා. එයාලෝ පිළිවෙලක් කරන පිණිස අර අඩුපාඩු සම්පූර්ණ කරන්න කෙනෙක් පැමිණෙනවා. මේක තමයි විවාහ ජීවිතයේ සම්පූර්ණ භාවය. දෙවියන් වහන්සේ දකිනවා මනුෂ්‍යයා තනියෙන් ඉන්න හොඳ නෑ. ඒ නිසා මම ඔහුට සුදුසු සහකාරියක් සාදන්නම් කියලා ආදම්ට ඒවව දුන්නා. හේතුව ආදම්ගේ ජීවිතේ සහය සම්පූර්ණත්වයට දෙන්න. දැන් බලන්න
සම්පූර්ණ භාවය කියන වචනයට හුඟක් අය අකමැති ඇති. නමුත් කිසිම මිනිසෙක් සම්පූර්ණ භාවය කියන දෙයට අකමැති නැහැ. වචනේ ඒ වෙලාව ප්‍රතික්ෂේප කළත් කොයි මොහොතකරි හිතනවානේ මට තව ටිකක් මේ දේවල් සම්පූර්ණ කරගන්න තියෙනවනම් මගේ මේ භාගයට හදන ගේ සම්පූර්ණ කරගන්න තියෙනවනම් අනේ මගේ අධ්‍යාපනයේ මේක සම්පූර්ණ කරගන්න තිබෙනවනම් ඔබට ජීවිතේ යම් යම් දේවල් පියවරවන් ඇති ඔබට සම්පූර්ණ කරගන්න. නමුත් මම ඔබට රහසක් කියන්නම්. ඔබගේ ශරීරයෙන් පිටත සහ ඔබගේ පෞද්ගලිකව තමන්ගේ ජීවිතෙන් පිටත ඔබගේ ව්‍යාපාරද පවුලද නිවසද වාතාවරණයද මේ දේවල් සම්පූර්ණ භාවයට ඔබට ගේන්න ප්‍රථම ඔබට සිද්ධ වෙනවා ඔබව සම්පූර්ණ භාවයට අරගෙන ඉන්න. ඇයි ඒ? සම්පූර්ණ මිනිසෙක් තුලින් තමයි සම්පූර්ණ දේ එළියට එන්නේ. කිදිනේ කමෙන් කියනවද? ඔබගේ සිතුවිල්ල සම්පූර්ණ භාවයට එන්න ඕන. ඔබ බාගෙට හිතන කෙනෙක් වෙන්න එපා. බාගෙට හිතන කෙනෙක් වෙන්න එපා. සමහර අයට ඒක යම් දෙයක් සැලසුම් කරලා සම්පූර්ණ කරන්න වෙලා නැහැ. සමහර අයට යම් කිසි දෙයක් මෙහෙම කරන්න ඕනේ මෙහෙම කරන්න ඕනේ මෙහෙම කරන්න ඕනේ කියලා සිත සිත ඉන්නකොට හිත බොහොම ඒ සිතුවිල්ල තව පැත්තකට යනවා. ඉතින් බාගෙට හිතන්න එපා. ජීවිතේ මොන කාරණාව ගැන වුණත් ඔබ සම්පූර්ණ කරන්න ඕනේ කියලා ඔබ සිතන්න. ඉතින් මේ සම්පූර්ණ භාවය ඔබගේ ජීවිතේ ක්‍රියාවට දාන්න නම් ඔබ එකක් දැනගන්න ඕනේ. මම ප්‍රථමයෙන් කිව්වා ක්‍රියාවෙන් කාටත් සම්පූර්ණ වෙන්න බෑ කියලා. එහෙනම් ඇයි අපි ක්‍රියාවේ සම්පූර්ණ භාවය ගැන කතා කරන්නේ? හේතුව තමයි අපි සත්‍යතාවය දැනගෙන කතා කරන්න ඕන. ඇයි මං ක්‍රියාවෙන් සම්පූර්ණ වෙන්න බෑ කිව්වේ? ඒක ඍණාත්මක පණිවිඩයක් නෙවෙයි. හේතුව අපගේ ක්‍රියාවෙන් අපිට ලබා ගන්න බැරි ධර්මිෂ්ඨකම, අපගේ ක්‍රියාවෙන් අපට ලබා ගන්න බැරි ශුද්ධකම, අපගේ ක්‍රියාවෙන් අපිට ලබා ගන්න බැරි සඵලත්වය, අපේ ක්‍රියාවෙන්, ඒ කියන්නේ අපි මොන හරි දෙයක් කරලා කොහොම හරි ගොඩ එනවා, මොන හරි කරලා කොහොම හරි මං උසස් වෙනවා, මොන හරි කරලා මගේ ක්‍රියාවෙන් මම මේක හොඳටම කරනවා, මේ අපේ ක්‍රියාවෙන් කරලා සම්පූර්ණ කරගන්න බැරි ගොඩාක් දේවල් ක්‍රිස්තුස් වහන්සේ කුරුස පූජාව තුල සම්පූර්ණ කළා. අද ඔබට ඔබගේ ජීවිතේ සම්පූර්ණ කරගන්න බැරි මොන හරි ක්‍රියාවක් තියෙනවා නම් ඔබ හොඳට අහගන්න. ඔබ හිතන්න එපා ඔබ 100%ක් සම්පූර්ණයි කියලා. එහෙම වුණා නම් ඔබට වර්ධනය වෙන්න බෑ. ඔබ තව සොයන්න මගේ ජීවිතේ තව මොනවද අඩුපාඩු, මොනවද සම්පූර්ණ කරගන්න තියෙන්නේ. ඔබ හොඳට හිතට ගන්න ඔබගේ ජීවිතේ සම්පූර්ණ කරගන්න බැරි කුමන හෝ දෙයක් තියෙනවා නම් ඔබ ලබාගත් ගැලවීම තුල, ඔබ ගැලවීම ලැබලා නැත්නම් ඔබ ක්‍රිස්තුස් වහන්සේ තුලට එන්න සම්පූර්ණ කරගන්න පුළුවන් හැකියාව සියල්ලෙන් සම්පූර්ණ වුණු ක්‍රිස්තුස් වහන්සේ තුල ඔබට ලැබෙයි. ස්ථිරයි. ඒක ස්ථිරයි. ස්වාමින් වහන්සේ තුල ඒක සම්පූර්ණ කරගන්න පුළුවන්. ඔබ ඉස්සලාම වෙනස් වෙයි. ඔබ පරිවර්තනය වෙයි. ඔබ මාරු වෙයි. ඔබ වෙනස් පුද්ගලෙක් බවට පත් වෙයි. මං කියන්නේ ඉස්සලා කිව්වා වගේ තප්පරෙන් දෙවියන් වහන්සේට හාස්කම් කරන්න පුළුවන්. තප්පරෙන් මිනිසෙක්ව සම්පූර්ණ කරන්න බෑ. ඒකට කාලය යනවා. ඔබ දන්නවද අනිවාර්යයෙන්ම ඔබව සම්පූර්ණ පුද්ගලෙකු බවට ඔබ තුල ඉන්න ක්‍රිස්තුස් වහන්සේ විසින් පත් කරනු ලබයි. ඒ වගේම තමයි ක්‍රිස්තුස් වහන්සේගේ සම්පූර්ණ කුරුස පූජාව තුලට ඔබ එනකොට ඔබට ඔබගේ ක්‍රියාව මහන්සි කරවන්න දෙයක් නැහැ. පළවෙනි රහස ක්‍රියාව, ඔබගේ ක්‍රියාව මහන්සි කරවන්න දෙයක් නැහැ. අපි සමහර වෙලාවට මාස දවස් 30ක් 31ක් පෙබරවාරි නම් 28ක් අපි දුවනවා. ඒක හති වැටෙන්නෙත් නැහැ. ඇයි? මුදල් උදෙසා ජීවත් වෙන්න. ඔබ මාස දවස් 30 දුවලා අවසානයේ ඔබගේ පඩි පැකට් එක නැත්තම් ඔබගේ මාසික වේතනය ඔබ අතට ගන්නකොට ඔබ බලන්න ඔබගේ මහන්සියට ප්‍රතිඵල ඔබේ දෑත තිබෙනවද? එහෙම දෑත තිබෙනවා නම් ඔබට සතුටුයි. ඔබේ මහන්සියට අස්වැන්න දෑත තිබෙනවා නම් සතුටුයි. නමුත් ඔබගේ සියලු කාරණා සම්පූර්ණ කරන්න ඔබගේ දෑත තියෙන පඩි පැකට් එක නැත්තම් මාසික වේතනෙට හැකිද? මෙන්න මෙතන තමයි උන්වහන්සේගේ සම්පූර්ණ භාවය අපිට ඕන. ඔබ දන්නවද ඔබගේ පඩිය නෙවෙයි ඔබ ජීවත් කරන්නේ ජීවමාන ස්වාමීන් වහන්සේගේ සඵලත්වය. ඔබ පඩිය ගැන විශ්වාස කරන්න එපා. ඒක හොඳයි, ආශිර්වාදයක්. ඔබ රස්සාව කරන එක යහපත්, නැත්නම් ඔබ ව්‍යාපාර කරන එක යහපත්. නමුත් ඔබගේ ඇදහිල්ල, ඔබගේ විශ්වාසය, ඔබගේ පඩි පැකට් එකට ඔබ තිබ්බනම් ඔබ ක්‍රිස්තුස් වහන්සේ තුල තිබෙන සම්පූර්ණ ආශිර්වාදය ඔබ නැති කරගනි. ඉතින් බලන්න ක්‍රියාවෙන් කාටත් එක පැත්තකට සම්පූර්ණ වෙන්න බෑ. ඇයි? ක්‍රිස්තුස් වහන්සේ නැත්නම් අපිට ඒක කරන්න බැරි නිසා. කී දෙනෙකුට තේරෙනවද?
මං කියන එක තේරෙනවද? මං ඇයි ක්‍රියාවෙන් සම්පූර්ණ වෙන්න බෑ කියන්නේ? අපිට ස්වාමිනාංශේ ඕනේ. ඇයි? උන්වහන්සේ තුලින් තමයි අපිට හැම ආශිර්වාදෙම. ඒක එකක්. ඒක අනික් පැත්ත. මේ කාසියකට දෙපැත්තක් තියෙනවනේ. ඒ වගේ ඒක අනික් පැත්ත. ක්‍රියාවෙන් ඔබ සම්පූර්ණ වෙන්න ඕන ඒක වෙන පැත්තක් තිබෙනවා. වෙන පැත්තක් තිබෙනවා. ඇයිද කියනවනම් ඔබට අහන්න පුළුවන් එහෙනම් සිස්ටර් යේසුස් වහන්සේ මං වෙනුවෙන් ඔක්කොම කරලා නම් මගේ ජීවිතේ හැම සඵලත්වෙම සුවය සාර්ථකත්වෙම මගේ ජීවිතේ සම්පූර්ණභාවය උන්වහන්සේ කුරුසට ගිහිල්ලා මට ලබා දුන්නා නම් මම මුකුත්ම කරන්න ඕනේ නෑනේ. අන්න එතනට තමයි මං ඉන්නේ. අද දවසේ මං දේශනාව තුලින් ඔබව දැනුවත් කරන්න යනවා. මේක කෙටි පණිවිඩයක් වුණත් ඔබට ඒක වැදගත් වෙයි. ස්වාමින් වහන්සේ ඔබ දෙසා ඔක්කොම කරලා ඉවරයි. නමුත් ඔබගේ ජීවිතේ ක්‍රියාවෙන් සම්පූර්ණ වෙන්න සහ ක්‍රියාව තුල සම්පූර්ණභාවය තබන්නට කොටසක් තිබෙනවා. ඔබ පෙරල ගන්න. එක තිමෝති 6:18-19. මේක ඔබ පෙරල ගන්නකම් මම තව දෙයක් ඔබට කියන්නම්. ඔබ දන්නවද ගැලවීම ලබනකොට ක්‍රිස්තුස් වහන්සේ ස්වාමින් වහන්සේ කියලාත් දෙවියන් වහන්සේ විසින් උන්වහන්සේව තුන්වෙනිදා උන්වහන්සේ කුරුසපත් වුණා මාගේ පාපේ සාපේ වෙනුවෙන් ඒ කුරුසපත් වෙලා ඉවර වෙලා උන්වහන්සේ තුන්වෙනිදා මං උදෙසා මලොන්ගේ නැගිට්ටා කියලා මම හදවතෙන් විශ්වාස කරලා මං එනින් කුරුසෙට ගියා මැරුණා මලොන්ගේ නැගිට්ටා මේක හදවතෙන් විශ්වාස කරලා මුකේ ප්‍රකාශ කරනකොට අපි ගැලවෙනවා අපගේ අභ්‍යන්තර මිනිස්සයා ගැලවෙනවා නිදහස් වෙනවා ස්වාමීන් වහන්සේ පිළිගන්නකොට උන්වහන්සේ අපි තුලට එනවා මෙන්න මේ ගැලවීම කියන වචනයට ඉංග්‍රීසි භාෂාවෙන් wholeness කියන wholeness සම්පූර්ණභාවය සම්පූර්ණභාවය ගැලවීම කියන වචනයට දෙන අර්ථය සම්පූර්ණභාවය ඉතින් එහෙමනම් අද දවසේ ක්‍රියාවෙන් සම්පූර්ණ වණ්ඩ ක්‍රියාවෙන් සම්පූර්ණ වණ්ඩ කියනකොට පළවෙනිම ක්‍රියාව ඔබගේ ජීවිතේ සම්පූර්ණ වෙන්න නම් ඔබ ගැලවීම ලබලා තියෙන්න ඕන ඔබ ගැලවීම ලබලා තියෙන්න ඕන ජේසුව හදවතට පිළි අරගෙන තියෙන්න ඕන මොකද කියනවනම් අඩුපාඩු තුල ප්‍රශ්න තුල නෝනෑම කෙනෙක් නේ අපි පරණ ජීවිතේ මතක් කරන්නක පොඩ්ඩක් සමහර අයට අමතක වෙනවනේ නේද රෝද හතරක් ආව ගමන් සමහර අයට අමතක වෙනවනේ පාරේ බස් එක නේද බස් එකක් එම ඕවර්ටේක් කරලා යනකොට මේ කොහෙ යනවද මේ අපිට යන්න නෑ මේ අපේ මේ රේන්ජ් රෝ එකට යන්න නෑ මේ මොකද මේ කියලා අපි මේ බස් වලට ත්‍රී වීල් වලට බයික් වලට අපි බනිනවා සමහරලාට මම නෙවෙයි මං එහෙම බැලලා නැහැ සමහරලාට මම දැක්කලා තියෙන මිනිස්සු බනිනවා එයාලට මතක නැහැ බස් හෝල්ට් එකේ වේලි වේලි හිටපු කාලේ ඉතින් මම වරදටපත් කරන්න කියනවා නෙවෙයි අපි ජීවිතේ අපි එකක් දැනගන්න ඕන අපේ ජීවිතේ ක්‍රිස්තුස් වහන්සේ තුලට ආවහම සම්පූර්ණ භාවයට යන්න උන් වහන්සේ තමයි අපට නිධානය අපේ හදවතේ ඉන්න නිධානය සම්පූර්ණ භාවයට යන්න. ඉතින් කියවන්න බලන්න 1 තිමෝති 6:18-19. ඔන් කරන්න සිස්ටර්. එක තිමෝති 6 පරිච්ඡේදයේ 18-19 පද. යහපත කරන්ටත් උතුම් ක්‍රියාවලින් ධනවත් වෙන්ටත් ත්‍යාගවන්තව බෙදා දීමට ලැබිව සිටින්ටත් සැබවින් ජීවනයේ වූ ඒ ජීවනය අල්ලා ගන්නා පිණිස මතු කාලයට යහපත් අත්තිවාරමක් තබා ගන්නටත් ආඥා කරපන්න. මේ ස්ථානේ මොනවද කියන්නේ? මොනවද කියන්නේ? යහපත කරන්ටත් උතුම් ක්‍රියාවලින් ධනවත් වෙන්ටත් ධනවත් වෙන්ටලු උතුම් ක්‍රියාවලින් ත්‍යාගවන්තව බෙදා දීමට ලැබිව සිටින්ට ජීවමාන සැබවින් ජීවනය වූ ඒ ජීවනය අල්ලා ගන්නා පිණිස මතු කාලයට යහපත් අත්තිවාරමක් තබන්ටත් ආඥා කරපන්න. දෙවියන් වහන්සේගේ වචනේ තිමෝතිට කියනවා ස්වාමීන් වහන්සේගේ වචනේ බලන්ඩ උතුම් ක්‍රියාවලින් ධනවත් වෙන්ට. දැන් බලන්ඩ මෙතන බෙදා දෙන්න ත්‍යාගවන්ත වෙන්න ඒ වගේම ජීවනය වූ ජීවනය අල්ලගන්න යහපත් අත්තිවාරමක් තියන්නලු මතු කාලෙට. මේ දේවල් සියල්ලම හොඳ දේවල්. කිතුණු ජීවිතේට ඔබට මට හොඳ දේවල්. ඉතින් මේ දේවල් කියලා අපිට වචනේ කියනවා උතුම් ක්‍රියාවලින් ධනවත් වෙන්න. උතුම් ක්‍රියා. දැන් මොනවද ජීවිතේ උතුම් ක්‍රියා? අපි උතුම් කියන වචනේ දෙන්නේ සාමාන්‍ය අපේ ඇස්මට්ටමට වඩා ඉහළ
නොපෙනෙන මට්ටමට අපි දෙයක් කරන්න යනවා නම් ඒක උතුම්. හොඳට අහගන්න. අපි දෙයක් උතුම් කියලා කියන්නේ අපේ ඇස් මට්ටමට වඩා ඉහළින්. අපිට නොපෙනෙන මට්ටමට අපි යමක් කරන්න යනවා නම් අන්න ඒක තමයි උතුම්. දැන් මොකක්ද අපේ ඇස් මට්ටම? මම කියන්නම්. අපේ ඇස් මට්ටම කියන්නේ අපිට පේන දේ දකින දේ. දැන් කවුරු හරි අපිට යහපත කළා නම් නේද? මේ කී දෙනෙක්ට මේ අලුත් අවුරුද්දට අසල්වාසි කෑම අරගෙන එනවද? ඔබ කිතුනෝනේ නේ ඔබට අවුරුදු නෑනේ. තියෙනවද? ඔබට අවුරුදු නෑනේ නේ. අපි කිතුනෝ. දැන් කිතුනෝ ඒක සමරන්නේ නෑ. ඒගොල්ලන්ට වෙන ඒවා තියෙනවා සමරන්න. එතකොට අවුරුද්දට අසල්වාසෙන් කී දෙනෙක් ඔබට කෑම අරගෙන එනවද? අල්ලපු ගෙදර කුසුමාවතී අක්කගේ පිඟානේ කිරිබත් කෑලි දෙකයි මුං කැවුම් හතරයි තිබ්බා. හැබැයි කමලාවතී ඒගැනි කොහොමත් ලෝභයි. එක කිරිබත් කෑල්ලයි. ඒ නිසා මම නත්තලට මිමි කමලාවතීට දෙන්නේ නෑ. මම අපේ සිරියාවතීට නේද? එයාට මම දෙන්න ඕනේ කේක් කෑලි හතරක්. හැයි මට යා කිරිබත් කෑලි දෙකක් දුන්නනේ. මෙයාට අනික එක්කෙනාට එක කේක් කෑල්ලක් දෙන්න නම් ඇති. මොකද එයා ඒ විදිහටනේ සාමාන්‍යයෙන් දෙන්නේ. එයා ලෝභයි. එතකොට බලන්න උතුම් ක්‍රියාවලින් ධනවත් වෙන්න කියනවා. මිනිස්සෙක් අපිට කරන දේ බලලා අපි දෙයක් කරනවා නම් ඔබ මුකුත් කරලා නැහැ. ඔබ වැඩක් නැහැ ජීවිතේ. ඉතින් සමහර දේවල් වල අපේ ජීවිතේ අනික් අය අපිට කරපු දේවල් මතක් කරලා අපි අනික් අයට කරලා යුතුයි. නමුත් අපේ හදවත කොතනද තියෙන්න ඕනේ? අපිට කෝටි ගණන් පොත්වල සල්ලි තිබ්බත්, අපි ලක්ෂරි වාහනවල ගියාත්, අපගේ ගෙවල් වල කිසි අඩුපාඩුවක් නැතත්, අපගේ දරුවෝ හොඳ මට්ටමේ අධ්‍යාපනය ලැබලා පිටරටවල් වල පදිංචි වෙලා සිටියත්, අපගේ ජීවිතේ උතුම් ක්‍රියාවලින් ධනවත් භාවය අපිට නැත්නම් අපිත් ලෝකේ මිනිසයන්ට හා සමාන වෙන ස්වභාව. අපි ඒක දැනගන්න ඕන. අපි දැනගන්න ඕන නිතරම අපි යහපත කරන්න ඕනේ කියලා දේව වචනේ කියනවා. නමුත් කීයෙන් කී දෙනාද ඒක හදවතින් මෙනෙහි කරලා ස්වාමින් වහන්සේට එකඟ වේදේ කරන්නේ? ඔබ හැඟීමෙන් යහපත කරන්න එපා. ඔබ ක්‍රියාව කියලා ගත්තා නම් අපි බලන්නේ මොකද්ද? සම්පූර්ණ ක්‍රියාවනේ නේද? කාටත් පුළුවන් ක්‍රියාව කරන්න. ක්‍රියාව කරන්න කාටත් පුළුවන්. අයියා කෑම පිඟා නේපු නිසා මම යවනවා. සිංහල සංස්කෘතිය අනුව අපි එහෙමනේ බෙදා ගන්නවනේ. අපි හැමදේම බෙදාගෙන කනවා. නේද? ඒකනේ අහලා පහලා මොන හරි ප්‍රශ්නයක් වුණා නම් ඒ ප්‍රශ්නෙත් අපි බෙදා ගන්න යනවා. නේ නැති එකට ඔළුව දාලා ඊට පස්සේ කියනවා අනේ ස්වාමිනී ස්වාමිනී මගේ ඔළුව කියලා. නේද? ඒව වෙන වෙන පැත්තක් ඒක. නමුත් අපි ක්‍රියාවෙන් සම්පූර්ණ වෙන්න කලින් ක්‍රියාව මොකක්ද කියලා හඳුනා ගන්න ඕන. අපි දෙයක් කරන්න කලින් අපි ඒක දහස් වාරයක් සිතන්න ඕන. ලෝකේ මිනිස්සු කරන විදියට, ඒ දුෂ්ට මිනිස්සු කරන විදියට තරාතිරම බලන, පංගු peeru බලන, ජීවිතේ අනික් මිනිස්සුන්ට එකට එක කරන මිනිස්සු කරන විදියටම අපි කරන්න ගියා නම් අපිට සම්පූර්ණ ක්‍රියාව කවදාකවත් දකින්න හම්බෙන්නේ නැහැ. නේද? මෙතන මේ උතුම් ක්‍රියාව ගැන කියනවා. ඔබ දන්නවද ඇස් මට්ටමට පේන විදියට වැඩ කරන්න එපා. ඔබ හැම විටම තෝරගන්න මේ ඇස් මට්ටමට පේන්නේ නැති ඉහළ මට්ටම. නේද? කී දෙනෙක් අල්මාරි උඩ සල්ලි හංගනවද? එහෙමයි නැද්ද? අල්මාරි උඩ එක්කෙනෙක් ඉන්නවා. එයාගේ කැටේ හංගන්නේ අල්මාරි උඩ. ඒකයි. ඒක කාටත් අහුවෙන්නේ නැහනේ. එයා කොට නිසා එයා හිතන ඔක්කොම කවුරුත් දකින්නේ නැ මේක. හා අල්මාරි උඩ සල්ලි හංගනවා. මේ සමහර වෙලාවට මේ ජීවිතේ ක්‍රිස්තියානි ජීවිතේත් මෙතන මේ අල්මාරි උඩ සල්ලි හංගුවා වගේ තමයි. ඒ හේතුව අපි දන්නවා අපේ මට්ටමට තිබ්බනම් මගේ ඇස් මට්ටමේ ඉන්න තව කාට හරි මේක අහුවෙයි. නේද? ඒකනේ ඔබ කාටවත් පේන්නේ නැති උඩ තැනක හංගන්නේ. මගේ ඇස් මට්ටමේ ඉන්න තව කාට හරි මේක දකි. එතකොට මේක වෙන දේ ඊට පස්සේ ඉවරයි ඒක. ඒ නිසා ඇස් මට්ටමට වඩා උඩින් අපි හැමතිස්සෙම වටින දේවල් තබනවා. ඒ වගේම තමයි දෙවියන් වහන්සේ ඔබ උදෙසා තබලා තියෙන යහපත් ආශිර්වාද ඔබගේ ඇස් මට්ටමට පේන ප්‍රමාණයට වඩා කොහෙන්ද තියෙන්නේ? උඩින්. ඔබට ඒක බලන්න ඕන නම් ගෙදර තියෙන පුටුව තියලා අරගෙන නැගලා බලන්න. පෙනෙයිද? අල්මාරි උඩ පෙනේ. නමුත් දේව වචනේ තුල නැගලා මේක තුල සිටගෙන මේක තුල පිහිටා සිටලා ඔබ බලනවා නම් මේ මේක තමයි උස ස්ථානය. කඳු මුදුන අපේ දේව වචනේ. ඔබ දේව වචනේ තුල පිහිටා සිට ඔබ
උඩට ඉස්සලා බලනවා නම් ඔබ දකි දෙවියන් වහන්සේ ඔබ උදෙසා සංගවා තිබෙනා වූ යහපත් ආශිර්වාද එක සාමාන්‍ය මිනිසයාට පේන්නේ නැහැ. මිනිස්සු කියයි, ඇයි ඔය මෝඩ වැඩේ කරන්නේ? එයා කී පාරක් ඔයාට එහෙම කළාද? ඇයි ඔබ මේ වගේ හැසිරෙන්නේ? ඔබට වැඩක් නැහනේ. මේ මිනිස්ස හැමදාම කරන්නේ මේ වගේ දේවල්නේ. අදරිමත් කරන්න මිනිස්සු සමහර දේවල් කියයි. නමුත් ඔබ ඇස් මට්ටමට පේන තත්ත්වයට වඩා උඩින් දෙයක් ඔබ බලනවා නම්, ඉහළින් තියෙන දේ, ඉහළින් තියෙන ආශිර්වාදය ඔබ බලනවා නම්, සෑම විටම ඔබ ක්‍රියාවෙන් උතුම් වෙයි. ඔබ අපිට පේන දකින විදියට ක්‍රියා කරන්නේ නැතිව මිනිස්සු කොච්චර ඔබ මෝඩයි කිව්වත්, කොච්චර ඔබ අඥානයි කිව්වත්, කොච්චර ඔබ හැදෙන්නේ නැහැ, ඔය හැමදාම රැවටෙනවා කිව්වත්, ඔබ දෙවියන් වහන්සේ පෙන්නපු උසස් මට්ටම දිහා බලලා ඔබ හොඳ ක්‍රියාව කරනකොට අන්න ඒක සම්පූර්ණ ක්‍රියාව බවට පත් වෙනවා නේද? සම්පූර්ණ ක්‍රියාව. ඔබ බලන්න ලෝකේ සමාජයේ ඉන්න හැම මිනිසෙකම ජීවිතේ මොනවා කළත් ඒකේ අඩුපාඩුවක් තියෙනවා. දෙවියන් වහන්සේ නැතුව කළාන මම මිනිස්සු කරනව නෙවෙයි, මම දකිනවා. අපි තව කෙනෙකුට දුන්නත් ඒක ප්‍රසිද්ධිය තකාද? අපි යම් දෙයක් කළා නම් ඒක හොඳ නම තකාද? දෙවියන් වහන්සේ ආකාරය නෙවෙයි. දෙවියන් වහන්සේ කියනවා ඔබගේ ක්‍රියාව තුළ ඔබ ඇතුළාන්තිනුයි පිටතිනුයි දෙකෙන් ඔබ උතුම් වෙන්න. එතකොට ඔබට ක්‍රියාවේ සම්පූර්ණත්වය දකින්න පුළුවන්. අන්න එතකොට මම කරපු දේ සම්පූර්ණයි. මං කරපු දේ සම්පූර්ණයි. මගේ ක්‍රියාව සම්පූර්ණයි. මොකද ක්‍රිස්තුස් වහන්සේ මට කරන්න බැරි දේවල් කරලා උන්වහන්සේ මාව ප්‍රථමයෙන් සම්පූර්ණ කළා. නේ මං කිව්වේ අපි ධනවත් උනේ, අපි ශක්තිමත් උනේ, අපි සුවය ලැබේ ප්‍රථමයෙන්ම කුරුස පූජාවේ තිබ්බ සම්පූර්ණ ක්‍රියාව නිසා. පළවෙනියටම ගැලවීම ලබන්න ඕන. ඒක තමයි වෙන්න ඕනේ පළවෙනි ක්‍රියාව. දෙවනුව අපගේ ක්‍රියාව තුලත් අපි බලන්න ඕන ඇස් මට්ටමට පේන තැනට වඩා උඩින් මොනවද තියෙන්නේ. අනික් අය කරන පළියට ඒ මට්ටමට නෙවෙයි, එතනින් උඩ ඉහළ දේ තමයි මම කරන්න ඕන. ඔය පැහැදිලිද? එතකොට තමයි සම්පූර්ණ ක්‍රියාව ඔබගේ ජීවිතේ දකින්න පුළුවන්. දැන් බලන්න 1 සාමුවෙල් 2:3. ඔපමණ උඩඟු ලෙස තවත් කතා නොකරන්න. අහංකාරය නුඹලාගේ මුඛවලින් නොනික් මේවා. මක්නිසාද ස්වාමීන් වහන්සේ සියල්ල දන්නා දෙවි කෙනෙක්ය. උන්වහන්සේ සියල්ල කිරා බලන සේක. ආමෙන්. මක්නිසාද ස්වාමීන් වහන්සේ මොනද කියන්නේ? මක්නිසාද ස්වාමීන් වහන්සේ සියල්ල දන්න දෙවි කෙනෙක්ය. උන්වහන්සේ ක්‍රියාවල් කිරා බලන සේක. මේ පැත්තට ග්‍රෑම් 500ක් දාලා මේ පැත්තට වට්ටක බෑයක් දැම්මුත් නේද? පුදලා ඊළඟට බලන්නේ මොකක්ද? බැලන්ස්ද? බැලන්ස්ද? මොනවාද? බැලන්ස්ද? මුදලාලිම බලනවා නම් මේක බැලන්ස්ද කියලා අපේ සර්ව බලධාරි දෙවියන් වහන්සේ බලන්නේ නැද්ද? ඔබ බැලන්ස්ද කියලා කියන්න බැලන්ස්ද කියලා අහන්න අනිත් එක්කෙනාගේ. හොඳ වචනයක්. Thank you brother. බැලන්ස්ද? ඔබගේ ක්‍රියාව බැලන්ස්ද? මෙතන දෙවියන් වහන්සේගේ ඇස් වලින් කාටත් හැංගෙන්න බෑ. ඔබ වැරදි හිතන්න එපා. ඒ දෙවියන්වහන්සේගේ වචනේ කියනවා. මක්නිසාද ස්වාමීන් වහන්සේ සියල්ල දන්න දෙවි කෙනෙක්ය. උන්වහන්සේ ක්‍රියාවල් කිරා බලන සේක. උන්වහන්සේට කොච්චර වුණත් ඒවා වැඩි නෑ. දවසට ඔබගේ ක්‍රියාව දහසක්ද දසදහසක්ද? උන්වහන්සේට මහන්සි නෑ ඔක කිරන්න. උන්වහන්සේ බලනවා ඔබගේ ක්‍රියාව බැලන්ස්ද? ඔබගේ ක්‍රියාවේ බර කොච්චරද? ඔබ සාධාරණද? ස්වාමීන් වහන්සේ සියල්ල දන්නවා. මං කිව්වේ අපගේ ඇතුළාන්තය පිටත දෙකම අපි සම්පූර්ණ ක්‍රියාව බලාපොරොත්තු වෙන්න ඕනේ. පළවෙනියටම ඔබගේ ඇතුළ මෙතන පිරිසිදු වෙන්න ඕනේ. මේක හදවත ක්ලියර් වෙන්න ඕනේ. හුඟක් මිනිස්සු පිටස්තරේ බලලා හිතයි අම්මෝ මේ වගේ නපුරු ගෑණි ගං හතකනේ. එහෙමනේ කියන්නේ. ඇත්තටම සමහර විට අනේ කොහොමද කියලා අර පැණි බේරගෙන කතා කරන කෙනාගේ ඇතුලේ දුෂ්ටකම ඇති. සමහරට අර නපුරුයි කියන පුද්ගලයාගේ හදවතේක නැතුම ඇති. සමහරට ඊළඟ මොහොතේ කියලා දන ගහලා ස්වාමිනී මට සමා වෙන්න කියලා පසුතැවිලි වෙනවා ඇති. ඒ නිසා අපි මනුෂ්‍ය විදියට පිටස්තරේ බලනවා. නමුත් ප්‍රථමයෙන් දෙවියන් වහන්සේ අපගේ ඇතුළ බලනවා. අපේ හදවත පිරිසිදුද? උන්වහන්සේ මෙතන කියනවා
ක්‍රියාව කිරා බලනසේක. එතකොට අභ්‍යන්තර මනුෂ්‍යයා තුල පිරීලා අපේ පිටස්තරයට එන දේ උන්වහන්සේ කිරලා බලනවා. මෙතනින් කෙලිම කියන්නේ ක්‍රියාව. පිටස්තර ක්‍රියාව. එහෙමනම් අපි එකක් දැනගන්න ඕනේ. අපි ක්‍රියාව සම්පූර්ණ කරගන්නට අපගේ ජීවිතය තුළ ස්වාමීන් වහන්සේ අපි කරන සියල්ල දකින්නවා දන්නවා කියන එක අපි හදවතට ගන්න ඕන. අපේ හදවතට ගන්න ඕන. අපි දෙයක් කරන්න කලින් අපි තැනක සිට ගන්න කලින් මම මේ සිටගන්නේ දුෂ්ටයෝ වෙනුවෙන්ද ධර්මිෂ්ටයෝ වෙනුවෙන්ද මම මේ සිටගන්නේ යහපත වෙනුවෙන්ද හදවතෙන් අයහපත වෙනුවෙන්ද මම මේ සිටගන්නේ හොඳ පැත්තේද නරක පැත්තේද ඔබට හෘද සාක්ෂියක් තියෙනවා ඔබට හෘද සාක්ෂියක් තියෙනවා ඔබගේ හෘද සාක්ෂිය තුළ ඔබ විමසන්න ඔබ වචනේ දන්නේ නැත්නම් නැත්නම් මේ වචනේ පෙරලා බලන්න මං කළ යුත්තේ මොකද්ද අපිට උපදෙස් දෙන්න තමයි මේ වචනේ තියෙන්නේ ඔබ යම් තැනක සිට ගන්නවද දෙවියන් වාසයේ ස්ථානයේ කිරා බලනවා ඔබගේ ක්‍රියාව කොයි පැත්තටද බර ඉතින් එතකොට අපි එක දෙයක් තේරුම් ගන්නට උනා ක්‍රියාවේ සම්පූර්ණභාවයට යන්න නම් අපි දෙවියන් වහන්සේ ඉදිරියේ අපගේ හදවත ඇතුළාන්තයත් පිටතත් අපි අවංක වෙන්න ඕන අපි ළඟ කොටසට යන් ඔබ බලන්න උපපති 17 පළවෙනි පදය අපි ක්‍රියාව ගැන බැලුවා අපි සම්පූර්ණභාවය ගැන බලන්න යනවා අපි දෙවෙනි කොටස සම්පූර්ණභාවය ගැන අපි බලන්න යනවා උපපති 17 ආබ්‍රාම් 99 අවුරුදු වයසට පැමිණි කල ස්වාමීන් වහන්සේ ආබ්‍රාම්ට පෙනී මම ਸਰවපරාක්‍රම වූ දෙවියන් වහන්සේය මා ඉදිරියේ හැසිරෙමින් සම්පූර්ණ වන්න මම ਸਰවපරාක්‍රම වූ දෙවියන් වහන්සේය මා ඉදිරියේ හැසිරෙමින් මොනවද යන්නද කිව්වේ සම්පූර්ණ වෙන්න එතකොට දෙවියන් වහන්සේ හැසිරීම කියන්නේ මොකද්ද මේ දෙවියන් වහන්සේ කියන්නේ ආබ්‍රාම්ට හැසිරීම කියන්නේ ඔබ ආත්මෙන් හැසිරෙනවද ඔබට ඉන්න පුළුවන් මෙහෙම අපි අහයි බ්‍රදර් සිස්ටර් ඇයි මොකක් හරි ප්‍රශ්නයක්ද නෑ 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 මම මේ ආත්මෙන් කන්දක් තරණය කරනවා එතන අතුලාන්තක කාටද පේන්නේ දෙවියන් වහන්සේ දකින්න කියලා ඔබට කියන්න පුළුවන් නමුත් මේ ස්ථානික කියන්නේ ඒ වගේ දේවල් නෙමෙයි මම ආත්මෙන් ප්‍රේම කරනවා හැබැයි මම අතින් පයින් නම් එහෙම නැහැ නේ මම ආත්මෙන් දෙනවා දන් දෙනවා පින් දෙනවා නමුත් පිටස්තරෙන් නැහැ නේද සමහර අය මම ආත්මෙන් යාඥා කරන හැබැයි කවදාකවත් කටහෙල්ලෙන්නේ නැහැ කියන්නේ ඇතුලෙන් කරනවා එළියෙන් කරන්නේ නැහැ කියන එක තියෙනවනේ ඒක සත්‍ය සාධාරණ හොඳම දේ කියලා අපිට කියන්න බෑ එහෙමත් දෙයක් තියෙනවා නමුත් ඒක හොඳම දේ කියලා කියන්න බෑ දෙවියන් වහන්සේ කියනවා ආබ්‍රහම්ට නැවත වාරයක් කියන්නේ එතන මා ඉදිරියේ හැසිරෙමින් සම්පූර්ණ වන්න මා ඉදිරියේ හැසිරෙමින් එතකොට ආබ්‍රහම්ට දෙවියන් වහන්සේ කිව්වේනේ ආත්මේ මා ඉදිරියේ හැසිරීලා සම්පූර්ණ වෙන්න කියලා ඇතුළාන්තේ ඔබ දන්නවා ආබ්‍රහම්ගේ ජීවිතය ගත්තනම් ඔහු ක්‍රියාවෙන් ධර්මිෂ්ඨ කලේ නැ ඇදහිල්ලෙන් තමයි ධර්මිෂ්ඨ කරනු ලැබුවේ හැබැයි ඔහු දෙවියන් වහන්සේ ඉදිරියේ අවංකව හැසිරුණා අපේ හැසිරීම ගත්තනම් ඒ හැසිරීම කියන්නේ පිටස්තර ක්‍රියාවට අදාළ කොටස මොකක්ද හැසිරීම කියන්නේ පිටස්තර ක්‍රියාවට අදාළ කොටස එතකොට දෙවියන් වහන්සේ ආබ්‍රහම්ට කියනවා නුඹගේ පිටස්තර ක්‍රියාවට අදාළ කොටස තියෙනවනේ අන්න ඒක මං ඉදිරියේ තියලා උඹ සම්පූර්ණ වෙයන් මොනවද කියන්නේ මා ඉදිරියේ හැසිරෙමින් සම්පූර්ණ වෙන්න මිනිස්සුෙකුට කවදාකවත් මේ ක්‍රියාවේ සම්පූර්ණභාවයට යන්න බෑ දෙවියන් වහන්සේ ඉදිරියේ හැසිරු නැත්තම් මම ඔබට උදාහරණයක් දෙන්නම් ඔබ කියවන්න උපත්ති 5:24 උපත්ති 5:24 තවද ඒනොක් දෙවියන් වහන්සේ සමග හැසිරුණේය දෙවියන් වහන්සේ ඔහු ගත් බැවින් ඔහු තවත් නොදක්නාස් ලද්දේය මොනදුනේ ඒනොක්ට අන්තරස් දහන වුණා ඔබ අහලා තියෙන දේ වචනේ අතුරු දහන් වුණා නේද මේ හිටියා මේ නෑ දැන් ඔබ දන්නවද කිසිම මිනිසියෙකුට මේ පොළව අතහැරලා යන්න බෑ විශේෂම අතුරු දහන් වෙන්න බෑ එමනේ දැන් බුදුරජාණන් වහන්සේ මන් දේශනාවේ උන්වහන්සේ ගැන කියනව නෝවේ පොළවේ හිටියා කියන එකට සාධක මොනවද තියෙන්නේ උන්වහන්සේගේ නේද ගොඩක් අය වන්දනාමාන කරන්නේ මේ සිස්ටම් එක දන්නවා ඇති එතකොට උන්වහන්සේ මේ පොළවේ හිටියා
නමුත් ක්‍රිස්තුස් වහන්සේ මේ පොළවේ හිටියා කියනද මොකද තියෙන සාධකේ? උන්වහන්සේගේ කෙස් ගහක්වත් මේ පොළවේ නැහැ. හිටියා ඉඳලා මැරිලා මලවුන්ගේ නැගිටලා අද ජීවමානව ඉන්න උන්වහන්සේගේ ශාරීරියේ පොළවේ නැහැ. ඒ කියන්නේ උන්වහන්සේ මිනිස්සෙක් නෙවෙයි. උන්වහන්සේ මිනිස්සෙක් නෙවෙයි. ඔබ කියන්න. ඒනොක් ගත්තනම් ඒනොක් මිනිස්සෙක්. නමුත් ඒනොක්ගේ ක්‍රියාව දෙවියන් වහන්සේ ඉදිරියේ සම්පූර්ණව තිබුණා. දෙවියන් වහන්සේ ඉදිරියේ සම්පූර්ණව තිබුණා. ඒනොක්ගේ ක්‍රියාව කොච්චර සම්පූර්ණව තිබුණාද කියනවනම් ඒ මිනිස්සයා පොළවේ ඉඳ වටින්නේ නෑ. නුඹ වරින් මා වෙතට කියලා දෙවියන් වහන්සේ ගත්තා. ශරීරෙ පිටින්. ඔබ දන්නවද ශරීරෙ පිටින්. ඒනොක්ගේ කෙස් ගහක්වත් දැන් පොළවේ නෑ. මේ පොළොවට දිරලා ගිහින් නෑ. හේතුව ඒනොක් ඔසව ගත්තේ මොන්නම හේත් මේක පරණ කිවිසුමේ මම මේ කියන්නේ. අලුත් කිවිසුමනේ පරණ කිවිසුම කාලේ. යේසුස් වහන්සේගේ කුරුස පූජාව නෑ, ක්‍රිස්තුස් වහන්සේගේ ලේ නෑ, ආදිපත්‍ය නෑ, ආත්මන වහන්සේ අපි තුල නෑ පරණ කිවිසුමේ. ඒ தත්ත්වයේ තියදී ඒනොක් ක්‍රියාවෙන් සම්පූර්ණව සිටියා නම් අද දවසේ සුද්ධ සභාව ඔබ කොපමණ දුරට ක්‍රිස්තුස් වහන්සේ ඉදිරියේ ක්‍රියාවෙන් සම්පූර්ණ වෙන්න ඕනේද? ඔබට මට පද දෙන්න පුළුවන් නමුත් මේ පණිවිඩය හදවතට ගන්න. පද දෙන්න පුළුවන්. නමුත් මම දෙන පදය ඔබගේ ජීවිතේ ක්‍රියාවට දැම්මොත් ඔබ මාරු වෙයි. එහෙම නැත්නම් ඔබගේ ජීවිතේ මුකුත් වෙන්න යන්නේ. ඉතින් බලන්න ඒනොක් ක්‍රියාවෙන් සම්පූර්ණ මිනිසෙක්. ඒකට සාක්ෂි දෙනවා හේබ්‍රෙ පොතේ 11 වෙනි පරිච්ඡේදයේ 5 වෙනි පදේ අපි අවසාන වශයෙන් බලමු. හේබ්‍රෙ 11:5 ඇදහිල්ලෙන් ඒනොක් මරණය නොදකින ලෙස ගෙන යනු ලැබුවේ. ආමෙන්. විනාඩියක් සිස්ටර්. ඇදහිල්ලෙන් ඒනොක් මරණය නොදකින ලෙස ගෙන යනු ලැබුවේය. දෙවියන් වහන්සේ ඔහු ගෙන ගිය හේයින් ඔහු සම්බ නොවීය. ඔහුගේ ගෙන යාමට ප්‍රථම දෙවියන් වහන්සේ ප්‍රසන්න කළ බවට සාක්ෂි ලැබුවේ. ආමෙන්. දෙවියන් වහන්සේ ඔහු ගෙනිච්ච නිසා ඔහු සම්බ වුණේ. නමුත් ඔහු ප්‍රසන්නව මේ පොළවේ ක්‍රියාව තුළ සම්පූර්ණව සිටියා කියන්නේ සාක්ෂි. හේබ්‍රෙ පොතේ කියනවා තියෙනවා අනිවාර්යයෙන් මේ දේ කියලා. ඔබ බලන්න අද දවසේ ඔබට අභියෝගයක් මේ වචනේ දෙනවා. කියන්න වචනේ මට අභියෝග කරනවා. කියන්න ඔබ කියන්න වචනේ මට අභියෝග කරනවා. වචනේ මට අභියෝග කරනවා. ඒනොක්ට පුළුවන් නම් ක්‍රියාවෙන් සම්පූර්ණව සිටින්න ඔබ බලාපොරොත්තු වෙන්න එපා. එහෙමයි කියලා හෙට උදේ අනේ මේ භාර්යාව දාලා මාව ටක් ගාලා ඔසව ගන්නවනම් මේ කරදරයට වඩා කිරි එහෙම හිතන්න එපා. ඔබට එහෙම වෙන්නේ නැහැ. නමුත් ඔබට විපාකයක් ඒ උදෙසා තිබෙනවා. ඔබ ක්‍රියාවෙන් සම්පූර්ණ වෙන විට ඒනොක් වගේ ඔසව ගත්තේ නැති වුණාට ඔබට ඒකට විපාකයක් දෙවියන් වහන්සේ තියලා තියෙනවා. අද දවසේ අපි නැගිටලා ස්තුති කරමු. මේ මොහොතේ දෙවියන් වහන්සේට මහිමෙ දෙමු. ඔබ තීරණයක් ගන්න. ඔබ කියන්න මේ වචනේ මට කතා කරනවා. මේ වචනේ මට කතා කරනවා. මගේ ක්‍රියාව තුළ මම සම්පූර්ණ වෙන්න යනවා. මම මගේ වම් පැත්තේ මිනිස්සුව බලන්නේ නැහැ. මම මගේ දකුණු පැත්තේ මිනිස්සුව බලන්නේ නැහැ. මම මගේ අල්ලපු ගෙදර මිනිස්සුව බලන්නේ නැහැ. මම මගේ ඥාතින්ව බලන්නේ නැහැ. මම මගේ ආයතනයේ ප්‍රධානියව බලන්නේ නැහැ. මම පාර යන මිනිස්සු දිහා බලන්නේ නැහැ. කිසිම මිනිස්සෙක් දිහා මම නොබලා මම දෙවියන් වහන්සේ දිහා බලලා මගේ ක්‍රියාවෙන් මම සම්පූර්ණ වෙන්න යනවා. උන්වහන්සේගේ වචනේ මට කතා කරයි කියලා ඔබ කියන්නේ.